Silhouettes of you are like a taunt. Never really know just what you want. With you I don't ever feel calm. I can feel the sweat inside my palms. Play with me like cats and a string. You don't understand the pain it brings. You don't ever wanna give me wings. You don't ever wanna set me free. You know I'm addicted. කොහොමද ඔයාට? මං හිතනවා ඔයා ගොඩක් හොඳින් ඇති කියලා. ඔන්න ඉතින් අද දවසම මම තනියම තමයි ගත කරන්න ඉන්නේ. ඉතින් එහෙම ලොකු ප්ලෑන් එකක් නැහැ අද මොකද කරන්න කියලා. අපි බලමු අද දවස මගේ කොහොමද ගෙවෙන්නේ කියලා. ඔන්න ඉතින් මුලින්ම පාර්සල් එකක් ඇවිත් තියෙනවා. අපි බලමු මේ මොනවද කියලා. දැන් දවස් දෙකකට කලින් බෙඩ්ෂීට් සෙට් එකක් ඕඩර් කරා. අපේ බෙඩ්ෂීට් සෙට් එක මාරු කරන්න. ඉතින් ඒක තමයි මං හිතන්නේ මේ ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් අපි අන්පැක් කරලා බලමු. මං ගොඩක් වෙලාවට ගෙදරට අවශ්‍ය කරන දේවල්, එතකොට සමහර වෙලාවට මං අඳින ඇඳුම් පවා ඔන්ලයින් තමයි ඕඩර් කරන්නේ. එතකොට එයාලා අපේ ගේ දොර ළඟම පාසල් එක තියලා යනවා. ඉතින් කිසි කරදරයක් නැහැ. අපිට ඒ බඩු ඔහේ ඇවිදින්න ඕනෙත් නැහැ. ඉතින් එහෙම ගිහින් ගන්න අවස්ථාවක් නැතුවම නෙමෙයි. හැබැයි ඉතින් වැඩත් එක්ක හැමදාම ඉතින් හිතන වෙලාවට ටවුන් එකට යවෙන්නෙත් නැහැනේ. එතකොට ඉතින් බලලා ටක් ගාලා ඕඩර් එකක් දානවා. දැන් ඉතින් මෙහි වින්ටර් එකත් පටන් අරගෙන තියෙන්නේ. ඉතින් මේ සීතල කාලෙට හරියන විදිහ මෙන්න මේ වගේ බෙඩ්ෂීට් සෙට් එකක් තමයි මම ඕඩර් කරේ. ඉතින් මං හිතනවට වඩා ඒක හොඳ ක්වොලිටි එකකින් තියෙනවා. සීතලයි කියලා ගෙදර ඉන්න දවසට ගේ ඇතුළටම වෙලා කම්මැලිකමෙන් ඉන්න මම පොඩ්ඩක්වත් කැමති නෑ. ඉතින් එතකොට වෙන්නේ ඒ කම්මැලිකම තවත් වැඩි වෙන එක. සීතල තවත් ඇඟට දැනෙනවා වැඩි. ඉතින් මම හිතුවා චුට්ටක් එළියට ගිහිල්ලා આવුත් හොඳයි කියලා. ඉතින් අද ව්ලොග් එකේ මම වෙනසකටත් එක්ක මම ලෑස්ති වෙන විදිහේ පොඩි ක්ලිප් එකකුත් ඔයාලට අරගෙන එනවා. මොකද අපේ ගර්ල්ස්ලා කැමති ඇතිනේ මේ වගේ වීඩියෝ ක්ලිප්ස් උත් බලන්න. ඉතින් ඔයාලා ඒකට කැමති නම් මට කමෙන්ට් එකක් දාන්න. එතකොට මට පුළුවන් මම ඩේ ව්ලොග්ස් කරන වීඩියෝස් වලට මම ලෑස්ති වෙන විදිහේ චූටි වීඩියෝ ක්ලිප් එකකුත් ඔයාලට ඇඩ් කරන්න. හැබැයි ඉතින් ඔයා කැමති නම් විතරයි. සාමාන්‍යයෙන් මම එළියට යද්දී පොඩි සිම්පල් මේකප් එකක් තමයි දාන්නේ. ඉතින් මේ දවස්වල මොයිස්චරයිසින් ක්‍රීම් එකක් ගන්න නැතුව නම් බෑ. මොකද සීතල නිසා මූණ ගොඩක් වේලෙනවා. හැබැයි මම රස්නේ කාලෙදී වගේම සීතල කාලෙදිත් සන්ස්ක්‍රීම් එකක් නම් අනිවාර්යෙන්ම ඇප්ලයි කරනවා. ඔයාලත් වෙන මොකුත් ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරේ නැතත් කමක් නැහැ. සන්ස්ක්‍රීම් එකක් නම් අනිවාර්යෙන් ඇප්ලයි කරන්න. එතකොට අපේ මූණේ ස්කින් එකට වෙන්න තියෙන ඩැමේජ් එක ගොඩක් අඩු වෙනවා. මෙහෙට ආවට පස්සේ තවත් තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි කොණ්ඩේ යන එක. ඉතින් මට පෞද්ගලිකවත් ගොඩක් අය මැසේජ් කරලා අහනවා කොණ්ඩේ යනවට මෙහෙ ගන්න තියෙන හොඳ ප්‍රොඩක්ට් මොනවද කියලා. ඉතින් ඇත්තම කිව්වොත් මම තාම එහෙම හොඳ ප්‍රොඩක්ට් එකක් මෙහෙන් හොයාගෙන නැහැ. හැබැයි ඉතින් ආපු දවසේ ඉඳන් මගේ කොණ්ඩෙත් ගොඩක් යනවා. ඉතින් මම ගෙදරදිම හදාගන්න ඔයිල් එකක් මේ දවස්වල පාවිච්චි කරනවා. ඉතින් ඒකෙන් තමයි මම ටිකක් හරි කොණ්ඩේ යන එක දැන් චුට්ටක් අඩු කරගෙන තියෙන්නේ.
ඊට අමතරව උණු වතුර නාන එක නවත්තන්න ඕනේ. මොකද උණු වතුර කොණ්ඩෙට හොඳ නැහැ. ඔන්න ඉතින් මම දැන් ලෑස්ති වෙලා යන්න තමයි හදන්නේ. ගොඩක් වෙලාවට මම තනියම එළියට යන්න කැමති කෙනෙක් නෙවෙයි. මොකද ඒ වෙලකොට මට හිතෙනවා ඒක හරිම කම්මැලි. කවුරු හරි කතා කර කර යන්න තිබ්බනම් හොඳයි කියලා. හැබැයි ඉතින් මේ වගේ රටකට ආවහම හස්බන්ඩ්ට උනත් හැමතිස්සම අපිත් එක්ක ඉන්න වෙන්නේ නැහැනේ. ඉතින් එතකොට අපි තනියම එළියට ගිහින් අපේ වැඩ තනියම කරගන්නත් හුරු වෙන්න ඕනේ. හැබැයි ඉතින් දැන් නම් මම ඒකට ගොඩක් හුරු වෙලා තමයි තියෙන්නේ. ඒ දෙයට හුරු වුණාම ඒක හරි නිදහස් ෂෝක් අත්දැකීමක් විදිහට තමයි දැනෙන්නේ. මොකද Tamanට හිතුණ තැනක යන්න, Tamanට හිතුණ Taman කැමති කෑමක් ගිහින් කන්න, ඒක හරිම නිදහස් දෙයක් විදිහට තමයි දැනෙන්නේ. ඔයාලත් තනියම එළියට යන්න බයයි, එතකොට තනියම තැනකට ගිහින් කෑම කන්න බයයි කියලා හිත ඉන්නවනම් එක දවසක් නිකමට වගේ ගිහින් බලන්නකෝ. ඉතින් එතකොට ඔයාලට හිතේ හැමදාම තනියම එළියට යන එක හොඳයි කියලා. විශේෂයෙන්ම මේ වගේ රටකට එන්න බලාගෙන ඉන්නවනම් අනිවාර්යෙන් මේ දේවල් වලට හුරු වෙලා ඉන්න එක හොඳයි. ඔන්න ඉතින් මට ඕනේ කරන පොඩි දේවල් ටිකක් තියෙනවා. මං ඒ ටික ගන්න කියලා හිතාගෙන දවසකට ආවා. දවසක ඇතුළට එනකොටම තනිකරම මෙතන ක්‍රිස්මස් ඩෙකෝස් වලින් තමයි පොරවලා තියෙන්නේ. ඉතින් ක්‍රිස්මස් එකත් ළඟම එනවා. ඉතින් මං ඔයාලට ක්‍රිස්මස් vlog එකක් වෙනම අරන් එන්නම්කෝ. මෙතන තියෙන මම දැක්කපු හරිම ලස්සන කියුට් දේවල් ටික මම මේ ගමම ඔයාලට පෙන්නගෙන යන්න. මම ලංකාවෙත් මාරි බිස්කට් කන්න හරිම කැමතියි. ඉතින් මම මෙතන දැක්කා මේ ගෝල්ඩ් මාරි කියන බිස්කට් එක. හැබැයි ඉතින් මේක ලංකාවේ එකක් නන් නෙමෙයි.
ඉතින් මට හිතුණා මේකත් අරගෙන කාලා බලන්න ඕනේ කියලා. Scan the QR code. Please scan the QR code or barcode for payment സംഭരിച്ചിട്ടില്ല. Push the card to the end. The payment has been completed. Please take your card if you left anything. ඔන්න ඉතින් මම බඩු ටික අරගෙන ඉවරයි. දැන් එළියට යනවා. ඉතින් ගොඩක් සීතල නිසා මට හිතුණා හොඳ කොෆි එකක් බොන්න තිබුණොත් හොඳයි කියලා. මගේ බ්ලොග්ස් බලන ඔයාලා හැමදාමත් වගේ මට හරි ලස්සන කමෙන්ට්ස් දානවා. ඉතින් මම ඒ හැම කමෙන්ට් එකක්ම කියවලා හැම කෙනෙක්ටම මම රිප්ලයි කරනවා. ඉතින් මගෙන් තවත් ඔයාලා කැමති වීඩියෝස් මගෙන් ඉල්ලලා මට කමෙන්ට්ස් දාලා තියෙනවා. ඉතින් මම ඉස්සරහට ඒ වීඩියෝස් ඔයාලට ඉක්මනටම අරගෙන එන්න. ඔන්න එහෙනම් මං දැන් ආපහු ගෙදර යන්න තමයි මේ හදන්නේ. සීතල කාලෙට කොහොමටත් කලින්ම කළුවර වැටෙනවා. ඉතින් මම දැන් රැට කෑම හදන්න තමයි මේ යන්නේ. කෑම කාලා ඉවරට දැන් කරන්න චූටි වැඩක් තියෙනවා. ඒ තමයි මෙහි ඉන්න ලංකාවේ චූටි ප්‍රින්සස් කෙනෙක්ට බර්ත්ඩේ ගිෆ්ට් එකක් යවන්න. එයාගේ පළවෙනි අවුරුද්දේ බර්ත්ඩේ එක තමයි මේ සෙලිබ්‍රේට් කරන්නේ. ඉතින් අපිටත් ඒ බර්ත්ඩේ පාටි එකට ඉන්වයිට් කළා. ඒත් එයාලා අපි ඉන්න තැනට වඩා ගොඩක් දුරින් තමයි ඉන්නේ. ඉතින් අපිට ඒ බර්ත්ඩේ පාටි එකට යන්න වෙන්නේ නැති නිසා අපි තීරණය කරා ඒ චූටි මණිකට ලස්සන ගිෆ්ට් එකක් යවන්න ඕනි කියලා.
චූටි මැණික ඔයාගේ ඉදිරි අනාගතය ලස්සන වෙන්න සාර්ථක වෙන්න කියලා අපි හදවතින්ම ඔයාට සුබ පතනවා. දැන් අපි මේක පහළ තියෙන මාට් එකෙන් පෝස්ට් කරනවා. ඒක මම මගේ වීඩියෝස් බලන ආදරණීය ඔයාලගේ හිතේ තියෙන හීන බලාපොරොත්තු ඒ හැම දෙයක්ම සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මං හිතනවා අද වීඩියෝ එකත් ඔයාලා එන්ජොයි කරන්න ඇති කියලා. එහෙනම් තවත් දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකකින් එන්නම්. ගිහින් එන්නම්.